Guys, මේ වීඩියෝ එක මුළු ලංකාවම කලබල වීඩියෝ එකක් වෙයි. මිනිස්සු බනී, මිනිස්සු මට කියන්න ඕන කතන්දර ටික හැමදේම කියයි. නමුත් මේ වීඩියෝ එක ලංකාවට පට්ට විදිහට වැදගත් වීඩියෝ එකක්. මෙහෙමයි ළමයි, කෙටියෙන්ම කිව්වොත් සමහරක් අය දන්නවා මම ඉන්නේ ලංකාවේ නෙමෙයි. මම ඉන්නේ ඩුබායි වල. මම ගොඩක් දේවල් මෙහෙ ඇවිල්ලා ලංකාවේ අත්හදා බලපු නැති ගොඩක් දේවල් මං අත්හදා බැලුවා. ඉතින් මේ වීඩියෝ එක පට්ට මහතට ඉඳලා මාසෙන් ඇඟ අඩු කරගන්න පුළුවන් විදිහක්. මේක නැචරල් ක්‍රමයක් නෙමෙයි. නමුත් මාසෙන් කිලෝ 15ක් අඩු වෙනවා ළමයි. මේ බෙහෙත් එකට කියන්නේ ඕසැම්පික් කියලා. මේක ගොඩක් බොලිවුඩ් කට්ටිය, හොලිවුඩ් කට්ටිය, UK, USA, Dubai, ලංකාවේ විතරයි නැත්තේ ළමයි. මම වෙන්න ඇති මේ ලංකාවෙන්ම පළවෙනියටම මේ ඕසෙම්පික් ගැන කියන්නේ. මේ ඕසෙම්පික් කියන එක ළමයි ඉන්ජෙක්ෂන් එකක්. හරිද? මං ඒකේ ප්‍රයිසුත් කියන්නම්. ඒකේ තියෙනවා මාසෙකට හරියන්න ඉන්ජෙක්ට් කරන්න පුළුවන් ඉන්ජෙක්ෂන්ස්. හරිද? මේක ඉන්ජෙක්ට් කරන්නේ ගෙදරදී. එතකොට මේක ගහන්න ඕනේ අපේ බඩට. ඒක රිදෙන මොකුත් එහෙම ලොකු ඉන්ජෙක්ෂන් තඩි කට්ටක් නෙමෙයි. ඒක හෙන හීනි චූටි කට්ටක්. එතකොට මේක මම මේ වීඩියෝ එක දාන්නේ මේක ලංකාවට තොග පිටින් ගෙන්නන්න දෙන දෙයක් නෙමෙයි. හරිද? මම මෙහෙ ඇවිල්ලා ආපහු ඔයගොල්ලෝ නොදන්න දෙයක් තමයි මං ආයේ 130ට ආවා. මෙහෙ ඇවිල්ලා කාලා. එතකොට මේ ඒ කියන්නේ try කරන්නම ඕනේ දෙයක් මේක. ලංකාවේ නැති මිනිස්සු ලංකාවේ මිනිස්සුන්ට හොයාගන්න නැති දෙයක් මේක. මම මේ වීඩියෝ එක දාන්නේ මට ලබන මාසේ ලංකාවේ ඉන්න ඔයාලට මේක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මට ඔයගොල්ලන්ට ගෙනල්ලා දෙන්න පුළුවන්. ඒකයි. මොකද මම මෙච්චර කාලෙකට මේක දැම්මේ නැති හේතුව මොකද මම කියලා ගොඩක් කට්ටිය ඉල්ලුවහම මට ගෙනල්ලා දෙන විදිහක් නෑ. මොකද මේක බෙහෙතක් සමහරක් වෙලාවට මට එවන්න බැරි වෙන්න පුළුවන් ඒ හින්දා. නමුත් මේ ඕසැම්පික් කියන එක මාසයකට තමයි පෙට්ටියේ තියෙන්නේ. මාසයකින් 15යි, මාස දෙකක් ඕන නම් 15 දෙකක් අඩු වෙනවා. මේකේ පොඩි පළවෙනි දවසේ ගත්තාම ඇඟට වෙහෙසක් දැනෙනවා, කන්න හිතෙන්නේ නෑ. ගොඩක් කට්ටිය කියයි මේක හොඳ නැති දෙයක්, මේක අර එහෙමයි, මේක මෙහෙමයි. නෑ ළමයි, එහෙම හිතන තරම් ජරාවක් නෙමෙයි. එහෙම ජරාවක් නෙමෙයි, මේක ගොඩක් කට්ටිය ගන්න දෙයක්. නමුත් ලංකාවේ මිනිස්සු බයයි මේ දේවල් ගන්න. මොකද ලංකාවේ මිනිස්සුන්ට මේ දේවල් පට්ටම අලුත් දේවල්. දැන් මම අපේ අම්මටයි තාත්තටයි කිව්වහම ඒගොල්ලෝ කියන්නේ පිස්සුද ඔයා එහෙම හරියන්නේ නෑ එහෙම කියලා. අනිත් එක ළමයි මම මේ ආය මේ ඉන්ජෙක්ෂන් try කරන්න හිතන් ඉන්නවා ස්කින් වයිට්නින් වලට. මං ඒවත් ඔයගොල්ලන්ට කියන්නම්. ක්‍රීම් වලට වැඩිය ඉන්ජෙක්ෂන් ගන්නවා නම් මං ඒව ගැනත් හොයනවා. මේ කෙට්ටු වෙන්න ගන්න ඉන්ජෙක්ෂන් එක 100%ක් සාර්ථකයි. වර්ක්අවුට් කරන්න ඕනේ නැහැ. කිසිම දෙයක් ඕනේ නෑ. මේක ඉන්ජෙක්ට් කරායින් පස්සේ මාසෙකට කිලෝ 15ක් 100% අඩු වෙනවා. මෙහෙම ළමයි මම මේකේ හැම විස්තරයක්ම දාන්න විදිහක් නැහැ. මට පික්චර්ස් දාන්න විදිහක් නෑ. ඔයගොල්ලෝ Google search කරොත් එයි. ඔයගොල්ලන්ට ඕනේ නම් වැඩි විස්තර මම දෙන්නම්. මට ඉන්බොක්ස් මැසේජ් එකක් දාන්න. මම ඔයගොල්ලන්ට මගේ දුරකථන අංකය, මේකේ ඉංග්‍රීසි නම කියන්න බෑ. ඒ හින්දා දුරකථන අංකය මම ඔයගොල්ලන්ට දාන්නම්. මම ඔයගොල්ලන්ට වැඩි විස්තර කියන්න ඕන කට්ටිය ඉන්නවා නම් කියන්න මං ගෙනල්ලා දෙනවා. එහෙනම් ළමයි බයි බයි. ගොඩක් කට්ටිය අහනවා ඇයි වීඩියෝස් දාන්නේ නැත්තේ? ගොඩක් කට්ටිය අහනවා එක එක ප්‍රශ්න. මෙහෙ ආවම ළමයි ලංකාවේ ඉන්නවා වගේ ගෙදර ගියා, ගෙදර ආවා, ගෙදර, සෝරි, ගෙදර ගියා, වැඩට ගියා, ගෙදර ආවා, සෝරි, කැම්පස් ගියා, ගෙදර ආවා. එහෙම බෑ. ටිකක් වැඩ වැඩි. ඒ හින්දායි වීඩියෝ දාන්නේ නැත්තේ. පුළුවන් වෙලාවට ඔයගොල්ලෝ කැමති වීඩියෝ අරගෙන එන්නම්. බයි බයි, love you.